අද මාර්තු 5. අද අනෝමාව අපේ ගෙදර. උන් දැන් මගෙන් අහනවා ලේලිට පිස්සුද කියලා. මම ඇහුවේ ඇයි එහෙම අහන්නේ කියලා. අනෝ මට ෆේස්බුක් එකක් තියෙනවනේ. ඒකේ ලේලිත් ඉන්නවලු. ලේලි ඒකේ එක එක එව්ව දානවලු. හරියන්නේ නෑ මේක. මාත් හදාගත්ත අනෝමගේ කෙල්ල ලව්ව ෆේස්බුක් එකක්. නම දැම්ම කාන්ති කාන්ති කියලා. අනෝමගේ පොඩි කෙල්ල මගේ ෆොටෝ එක වෙනුවට මල් ගහක පින්තූරයක් දැම්මා. ඔන්න ඒකෙන් වෙන වැඩ ටික ඉගැන්නුවා. මට ඉතින් ඔච්චර ඕනේ නෑ. හැබැයි ලේලි මොනවද දාන්නේ කියලා හොයලා බලන්න එපායැ. මෙන්න යකඩෝ උඩින්ම තියෙනවා පුතා එදා හදපු සුප් එක හුබීස් ලව් කියලා දාලා. මොකාටද යකෝ හුබී කියන්නේ? මගේ දහම් පුතානේ හැදුවේ. මම දැම්මා කමෙන්ට් එකක්. මේක පුතා හදපු සුප් එක නේද? අම්මා. අම්මා කියලා දැම්මේ ඒකේ දැනගන්න එපායැ මේ අහන්නේ අම්මා කියලා. දැන් ඕකේ ඇත්ත කියන්න එපායැ. සත්තු හිනස්සනවා ඉඳගෙන හුබී ලව් නොවේ මලයි ලව්.